වර්නිස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මැද පෙරදිග රටවල ගොඩක් ජනප්‍රිය කෙටි ආහාරයක් හදන විදිහ. අපි මේවට කියන්නේ falafel කියලා. මේක අපිට ගොඩක් අඩු කාලෙකින් කඩල පාවිච්චි කරලා ගොඩක් රසට පෝෂණීයව හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු falafel කොහොමද රසට හදාගන්නේ කියලා. මම මෙතන කඩල කොප්ප 1ක් ග්‍රෑම් වෙනම් ග්‍රෑම් 250ක් ඊයරා පෙඟෙන දැම්මා. මේ විදි කඩල ටික හොඳින් පෙඟිලා තියෙන්නේ. ඊළඟට මම කරන්නේ කඩල වල තියෙන වතුර මේ විදිහට හොඳින් පෙරලා වැඩිපුර තවත් වතුර තියෙනවා නම් ඒකත් හොඳින් බේරෙන්න මේ විදිහට පැත්තකින් තියනවා. කඩල එකේ වතුර හොඳින් බෙරිලා ගියාට පස්සේ මම මේක මේ විදිහට බ්ලෙන්ඩ් ජාර් එකකට දාගන්නවා. ඊළඟට මෙතන තියෙන පොඩි ලුණු ගෙඩිය පුංචි කෑලි කපාගෙන ඒක දැන් කඩල එකට දාගන්නවා. ඊට අමතරව මෙතන මම සුදු ලුණු බික් කීපයක් අරගෙන තියෙනවා. ඒ වගේම කොත්තමල්ලි කොළ ටිකක් අරගෙන තියෙනවා. අමු මිරිස් ටිකක් අරගෙන තියෙනවා. දැන් ඒ ටිකත් කඩලයකට මේ විදිහට දාගන්නවා. ඉතින් මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් නොවී නරඹන්න මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ළඟින්ම තියෙන පුංචි bell icon එක ඒකත් click කරන්න. ඊට අමතරව මෙතන දේශ තේ හැඳි එකක් තියෙනවා. ඒකත් එකතු කරනවා. ඒත් එක්කම ලුණු තේ හැඳි එකක්, කොත්තමල්ලි කුඩු තේ හැඳි භාගයක්, සෝදුරු තේ හැඳි භාගයක් එකතු කරනවා මේ විදිහට. මෙතෙන්දී ඔයගොල්ලන්ට කොත්තමල්ලි කොළ හොයාගන්න නැත්නම් මුරුංගා කොළ ටිකක් එහෙම නැත්නම් කොටු කොළ ටිකක් ඒ වගේ දෙයක් එකතු කරන්නත් පුළුවන්. ඒත් එක්කම ආපසෝඩා තේ හැඳි කාලක් එකතු කරනවා. මේ වෙලාවේ ආපසෝඩා නැත්නම් එකතු කරන්නේ නැතුව ඉන්න පුළුවන් ඔයාට. ඊළඟට කඩල ටික මේ විදිහට අපි හොඳින් අමර ගන්න ඕනේ. ඔයා මීට වැඩිය පොඩි බ්ලෙන්ඩ් ජාර් එකක් පාවිච්චි කරනවා නම් මේක දෙපාරකට වගේ අමර ගන්න. දැන් ඔයාලට පේනවා ඇති අපේ කඩල එකේ යටම ටික හොඳින් මැබෙලා තියෙනවා. සාමාන්‍ය එක පේස්ට් ටිකක් වගේ වෙන්න තියෙනවා. උඩ චූටි චූටි කෑලිත් තියෙනවා. මෙන්න මේ මට්ටමට එන්න අමර ගන්න ඕනේ. දැන් මම අමරගත්ත falafel මිශ්‍රණය මේ විදිහට වෙනත් භාජනයකට මාරු කර ගන්නවා. ඔයගොල්ලෝ පේනවා ඇති අපේ falafel මිශ්‍රණය කොහොමද තියෙන්න ඕනේ කියලා. මෙන්න මේ මට්ටමට ඔයගේ මිශ්‍රණයක් තියෙන්න ඕනේ. ඊළඟට මම කරන්නේ අතේ මේ විදිහට හොඳින් පොල් ටිකක් ගහගෙන මේකෙන් මෙන්න මේ වගේ පුංචි බෝල හදා ගන්නවා. සාමාන්‍ය කට්ලට් ගෙඩියක වගේ ප්‍රමාණයේ බෝල හදා ගන්න. මෙතෙන්දී falafel මිශ්‍රණය ගොඩක් දියගතයට ආවොත් හාල් පිටි තේ හැඳි එකක් දෙකක් වගේ එකතු කරන්න. කඩල වලට ගොඩක් වතුර උරාගෙන තිබ්බොත් මිශ්‍රණය චුට්ටක් දියගතයට එනවා. මෙන්න මේ විදිහට හොඳින් බෝල කරලා falafel ටික හදා ගන්න. මම මේ මිශ්‍රණය ප්‍රමාණයෙන් falafel 17ක් 18ක් වගේ හදාගත්තා. ගොඩක් ලොකු ඒවා තමයි මම හදලා තියෙන්නේ මේ. ඊළඟට මම යන්නේ මේ ටික හොඳින් බැද ගන්න. මේ විදිහට තෙල් එක හොඳින් රත් වෙලා තියෙන්නේ. ලිපේ ගින්දර මධ්‍යම මට්ටමේ තියාගන්න. මෙතෙන් තෙල් එකේ රසනේ ගොඩක් අඩුවෙන් තිබ්බොත් falafel ටික පුපුරන්න බලනවා. ඒ වගේම රසනේ ගොඩක් වැඩියෙන් තිබ්බොත් මැද තැම්බෙන්නේ නැතුව පිට විතරක් තැම්බෙන්න බලනවා. ඒ නිසා මධ්‍යම මට්ටමේ තෙල් එකේ රසනේ තියාගන්න. මේ ටික මේ වගේ හොඳ ක්‍රිස්පි ගතියක් එනකම් බැදුනට පස්සේ මම ලිපෙන් ඉවත් කර ගන්නවා. ඉතින් මෙතන මම ඒ විදිහට හදාගත්ත මගේ falafel ටික ඔයාලට පේනවා ඇති හරිම ලස්සන පාරික තියෙනවා කියලා. ඒ වගේම මම එකක් කඩලා පෙන්නනම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. ඇතුළත් කොළ පාටට ගොඩක් ලස්සනට තියෙනවා. ඒ වගේම මේක ගොඩක් රසයි. ඒ වගේම ගොඩක් සුවඳයි. ඉතින් මේ falafel ගොඩක් වෙලාවට tahini sauce එක එහෙම නැත්නම් hummus එක තමයි කන්නේ. මම hummus හදන හැටි ඔයගොල්ලෝ කියලා දීලා තියෙනවා. tahini sauce එකේ වීඩියෝ එක මේ වීඩියෝ එකකින් පස්සේ අප්ලෝඩ් කරන්නම්. ඔයාලත් අනිවාර්යයෙන් මේ පහසු රසවත් රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.